සිළුදනාටම සුභම සුභ දවසක් ප්‍රාර්ථනා කරන ගමන් ඔයගොල්ලෝ මේ වෙනද වගේම එකතුලා ඉන්නේ මෙස්ටයි රුටල්නගත් එක්ක. ඉතින් අදස ඔවුන්ට මේ වීඩියෝ බලන සිළුදනාටම නොමලී ක්‍රිප්ටෝ කරන්සි ලබා ගන්න පුළුවන් මෙතඩ් නැත්නම් ක්‍රමවේද තමයි ඔවුන්ට කියලා දෙන්න යන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මේ වීඩියෝ අවසන්දී ඒ කොහොමද දැනගන්නේ නැත්නම් ඒ ඕර් කොහොමද ක්‍රිප්ටෝ කරන්සි ලබා ගන්න කියන එක කියලා දැනගන්න. අපේ චැනල් එක තාම සබ්ස්ක්‍රයිබ් කරන්න දැම්මක චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අනිවාර්යෙන් බෙල් එකනත් ඕල් කරන්න. එහෙනම් අපි අද වීඩියෝ එක පටන් ගමු. ඔයගොල්ලන්ට අනිවාර්යෙන් මුලින්ම කියන්න ඕනේ ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩින් කරන දින ප්ලාට්ෆෝම් ඕන තරම් තියෙනවා. ඉතින් ඒ අතරේ ඔයගොල්ලෝ බයිනෑස් කියන එක්ස්චේන්ජ් එක යූස් කරනවා ඒගොල්ලන්ට පමණයි මේ ඔප්ෂන් එක නැත්නම් මේ මෙතඩ් එක ක්‍රියාත්මක වෙන්නේ. මොකද මොකද කිව්වොත් එහෙම අනිත් ඔගොල්ලෝ දන්නවා ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩින් කරන තොගොඩක් ප්ලාට්ෆෝම් තියෙනවා. ඉතින් ඒ අතරේ බයිනෑස් කියන එක ලෝක අංකයකට දැනට තාමත් තියෙන එක. ඉතින් එක්ස්චේන්ජ් 500 ගණකින් අංකයකට තියෙන බයිනෑස්. ඉතින් ඔයගොල්ලෝ බයිනෑස් එකවුන්ට තාම නැත්නම් අපේ චැනල් එකේ දාලා තියෙන බයිනෑස් එකවුන්ට එක හදන හැටි අනිවාර්යෙන් ඒක බලලා ඔයගොල්ලෝ හරියට නිවැරදිව බයිනෑස් එකවුන්ට එක හදන්න. ඒක ඔයගොල්ලෝ අනිවාර්යෙන් කියන්න ඕනි බයිනෑස් එකවුන්ට එක හැදුණු මදි අනිවාර්යෙන් ඔයගොල්ලෝ ඒක වෙරිෆයි කරගන්න ඕනි. ඉතින් වෙරිෆයි කරන ඔයගොල්ලන්ට අවශ්‍ය වෙනවා ID කාඩ් එකක් හෝ එක්ක ඩ්‍රයිවිං ලයිසන් නැත්නම් පාස්පෝර්ට්. මේ තුනේ එකක් ඔයගොල්ලෝ යූස් කරලා පුළුවන් ඔයගොල්ලන්ගේ එකවුන්ට් එක වෙරිෆයි කරගන්න. ඉතින් අනිවාර්යෙන් ඔයගොල්ලෝ වෙරිෆයි කරගන්න නැත්නම් ඔයගොල්ලන්ගේ වොලට් එකේ ඇඩ්‍රස් ඕපන් වෙන්නේ. ඉතින් එහෙම ඇඩ්‍රස් ඕපන් වෙනකොට ඔයගොල්ලන්ට ට්‍රේඩින් කරන්න බැහැ. හරි. ඔයගොල්ලන්ට අද කියන්න යන්නේ කොහොමද ඔයගොල්ලෝ බයිනෑස් කියන එක්ස්චේන්ජ් එකේ ඔයගොල්ලෝ කොහොමද නොමිනේ ක්‍රිප්ටෝ කරන්සි ලබා ගන්න කියලා. ඉතින් ඔයගොල්ලන්ට අනිවාර්යෙන් වැදගත් දේ තමයි මේ ක්‍රිප්ටෝ කරන්සි ලබා ගන්න බයිනෑස් ඔයගොල්ලන්ට ඔෆර්ස් නැත්නම් ඔෆර්ස් දෙනවා මාසෙන් මාසෙට වගේ. ඒ ඔෆර් වලට අමතර ඔයගොල්ලන්ට පුළුවන් බයිනෑස් දෙන ඔප්ෂන් එකක්. ඒ ඔප්ෂන් එකෙන් පුළුවන් ඔයගොල්ලන්ට පොඩ්ඩක් ලර්න් කරලත ඉගෙනගෙන අපි හිතමුකෝ නිකන් ශිබා කොයින් තුර කඩානෝ මෙනිම කොයින් එකක් ගැන ඉගෙනගෙන ඒ ඉගෙන ගන්නවට ඔයගොල්ලන්ට හැම ඩොලර්ස් ප්‍රමාණයක් ශිබා නම් සාමාන්‍යයෙන් ලොකු ප්‍රමාණයක් හැම වෙනවා. ඔයගොල්ලන්ට දැන් BUNB වගේම BNB ඒක කොයින් නම් පොඩි ප්‍රමාණයක් තමයි හැම වෙන්නේ. ඉතින් කොහොමද ඔයගොල්ලන්ට මේ නොමිනල් ලබා ගන්න පුළුවන් ක්‍රිප්ටෝ කරන්සි කියලා මම ඔයගොල්ලන්ට අනිවාර්යෙන් ඊළඟ වීඩියෝෙන් කියනවා ඒ කොහොමද ලබා ගන්න කියන එක. ඉතින් ඔයගොල්ලන්ට මේ වීඩියෝ අනිවාර්යෙන් ලයික් කමෙන්ට් අනිවාර්යෙන් එන්න ඕනි. ඒ වීඩියෝ ගේන ඉතින් මොකද ගොත් ඒවා අනිවාර්යෙන් ඔයගොල්ලෝ කමෙන්ට් මත තමයි ඒ වීඩියෝ කොහොමද ගේන තීරණය කරලා අනිවාර්යෙන් ඔයගොල්ලෝගේ අදහස් මත දත් කරන්න අනිවාර්යෙන් ඒ වීඩියෝ ඕනි කියලා නැත්නම් අනිවාර්යෙන් ලයික් එක දාන්න ලයික්ස් කමෙන්ට් මත තමයි අනිවාර්යෙන් ඒ වීඩියෝ ගේන. ඉතින් ඔයගොල්ලන්ට අනිවාර්යෙන් ඒ මෙතඩ් එක වැඩ කරනවා. මොකද ගොත් ඒවා අනිවාර්යෙන් ඔයගොල්ලන්ට තියෙන්නේ ඕනම ඒ කොයින් එක ගැන ඉගෙනගෙන ඔයගොල්ලෝ තියෙන පොඩි ටෙස්ට් එකක් ඒ කියන්නේ මොකක් කරද ඔයගොල්ලෝ විභාගය දෙන පොඩියට ප්‍රශ්න තුනක් අරම් ප්‍රශ්න තුනක් හතරක් වගේ ඒ ප්‍රශ්න වලට හරියටම ආන්සර් දුන්නම පස්සේ ඔයගොල්ලන්ට නොමිනිම ඔයගොල්ලන්ට ගිව් අවේයක් ලැබෙනවා ඒ ක්‍රිප්ටෝ කරන්සි අදාළ කොයින් එකකින්. ඉතින් ඔයගොල්ලන්ට ඒ කොහොමද ගන්න කියන ඔක්කොම ආන්සර්ස් එක ක්‍රෙෂන් ඔක්කොම ඔයගොල්ලන්ට මම ගේනවා. ඉතින් අනිවාර්යෙන් වීඩියෝ එක ඕනනම් හරියට කමෙන්ට් කරන්න ඔයගොල්ලෝ ලයික් කරන්න අනිවාර්යෙන් චැනල් එක තාම සබ්ස්ක්‍රයිබ් කරලා දැම්මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරන්න අනිවාර්යෙන් බෙල් එක ඕල් කරන්න. එහෙනම් ඉතින් ඒ ඊළඟ වීඩියෝ එක හමුවා සියලු දෙනාට සුබවස ප්‍රාර්ථනා කරනවා සියලු දෙනාටම ක්‍රිප්ටෝ කරන්සි වර්ල්ඩ් එක ක්‍රිප්ටෝ කරන්සි ලෝකේ ජය ගන්න කියන ගමක් අද සමගාමීව සිදු වෙනගින්.